හායි ඔයාලට කොහොමද? ඔන්න මං අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ ලංකාවේ ඔයාලගේ බජට් එකට ගන්න පුළුවන් ගොඩාක් හොඳම හොඳ සන්ස්ක්‍රීම් එකක් ගැන. ඒ සන්ස්ක්‍රීම් එක තමයි ඕගැනික් එකේ එන SPF 50 තියෙන මෙන්න මේ සන්ස්ක්‍රීම් එක. ඇත්තටම මේ සන්ස්ක්‍රීම් එක මාරම හොඳ සන්ස්ක්‍රීම් එකක්. මම හිතුවේ නැහැ මට ලංකාවේදී මගේ බජට් එකට ගැලපෙන මේ වගේ හොඳ සන්ස්ක්‍රීම් එකක් ගන්න පුළුවන් වෙයි කියලා. මොකද ඇත්තටම තියෙන ගොඩාක් සන්ස්ක්‍රීම් ලංකාවේ ගෑවට පස්සේ අපේ මූණ ඔයිලි වෙනවා. එහෙම නැත්නම් වයිට් කාස්ට් එකක් තියෙනවා. මූණේ පිම්පල්ස් එන්න බලනවා. එහෙම නැත්නම් අපි ඒ සන්ස්ක්‍රීම් එක යූස් කරාට පස්සේ අපේ තියෙන ස්කින් කලර් එකට වඩා ඩාර්ක් ස්කින් කලර් එකක් එන්නේ. දවස පුරාම ගාගෙන ඉන්න බැහැ. තෙල් ගතියත් එක්ක ඒ ගාපු ක්‍රීම් එක මූණෙන් බේරෙන්න පටන් ගන්නවා. මෙන්න මේ වගේ ගොඩාක් ප්‍රශ්න තියෙනවා. හැබැයි කියන්න ඕනි මේ ඕගැනික් එකේ එන මෙන්න මේ සන්ස්ක්‍රීම් එකේ ඒ වගේ කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මේ සන්ස්ක්‍රීම් එක අපේ මූණට ඇප්ලයි කරපු ගමන් ඉක්මනටම ඇබ්සෝබ් වෙනවා. පොඩි හෝ වයිට් කාස්ට් එකක් නැහැ. ඒ වගේම තමයි මූණ ඔයිලි වෙන්නේ නැහැ. අර මූණ ගෑවට පස්සේ නිකන් මූණ ඇලෙනවා වගේ ගතියක් නැහැ. දවස පුරාම කිසිම අපහසුතාවයක් නැතිව මේක අපිට යූස් කරගෙන ඉන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ අනිත් දේ තමයි මේක ඕනම ස්කින් ටයිප් එකකට යූස් කරන්න පුළුවන්. ඔයාලට ඔයිලි ස්කින් එකක් තිබ්බත් බය නැතුව මේක යූස් කරන්න පුළුවන්. මොකද මටත් තියෙන ඔයිලි ස්කින් එකක්. එහෙම ඔයිලි ස්කින් එකක් තිබ්බ කියලා මම මේක යූස් කරාට එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ මට. මේක මාරම හොඳ සන්ස්ක්‍රීම් එකක්. ඉතින් අනිවාර්යයෙන්ම අපි අපේ ස්කින් එක ගොඩාක් හොඳින් තියාගන්න, අපේ ස්කින් එක ආරක්ෂා කරගන්න, ස්කින් එකේ ලස්සන කලර් එකක් තියාගන්න, ඒ කලර් එක දිගටම මේන්ටේන් කරගන්න ඕන නම් අපි සන්ස්ක්‍රීම් එකක් යූස් කරන එක අනිවාර්යයි. ඉතින් ඔයාලට බජට් එකටත් ගැලපෙන හොඳ සන්ස්ක්‍රීම් එකක් ඔයාලා හොයනවා නම් මම බය නැතුව රෙකමන්ඩ් කරනවා මේ ඕගැනික් එකේ සන්ස්ක්‍රීම් එක යූස් කරලා බලන්න. මොකද මේක ඒ තරමට හොඳම හොඳ සන්ස්ක්‍රීම් එකක්. අපි සන්ස්ක්‍රීම් එකක් භාවිතා කරේ නැති වුණොත් අනිවාර්යයෙන්ම අපේ ස්කින් එකට ලොකු ඩැමේජ් එකක් වෙනවා. අපේ ස්කින් එකේ ඩාර්ක් ස්පොට් එන්න පුළුවන්. එතකොට වයසට වඩා වැඩි පෙනුමක් පේන්න පුළුවන්. ෆයින් ලයින් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අන්ඊවන් ස්කින් ටෝන් එකක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් වළක්වාගෙන අපේ ලස්සන අපේ තරුණ පෙනුම රැකගෙන අපේ ස්කින් එක ආරක්ෂා කරගන්න ඕන නම් අපි අනිවාර්යයෙන්ම සන්ස්ක්‍රීම් එකක් හොඳ සන්ස්ක්‍රීම් එකක් යූස් කරන්නම ඕනි. ඉතින් මං ආපහු කියනවා හොඳ සන්ස්ක්‍රීම් එකක් හොයනව නම් අනිවාර්යයෙන්ම මේ ඕගැනික් එකේ එන මේ සන්ස්ක්‍රීම් එක යූස් කරලා බලන්න. මේක මාරම හොඳ සන්ස්ක්‍රීම් එකක්. ඉතින් මං මේක ඕඩර් කරපු එකේ පොඩි ස්ක්‍රීන් රෙකෝඩ් එකකුත් ඔයාලට වීඩියෝ එක අන්තිමට දාලා තියෙනවා. ඔයාලා ඒකත් බලන්න. ඉතින් මේ වගේ හොඳ ප්‍රොඩක්ට්ස් මම අනිවාර්යයෙන්ම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. ඒ කියන්නේ මම යූස් කරලා මට රිසල්ට් තියෙන හොඳ ප්‍රොඩක්ට් මං ඔයාලත් එක්ක අනිවාර්යයෙන්ම ෂෙයා කරගන්නවා. ඒ නිසා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න කියලත් ගොඩාක් ආදරෙන් මං මතක් කරනවා. එහෙනම් මං ඉතින් අදට ගිහිල්ලා එන්නම්.